ස්පීච් එකට නම් ලෑස්ති වෙලා ආවේ නෑ. Thank you very much AM anniversary එකෙන් අපිට ඉන්වයිට් කළාට. ඉතින් ආරාධනාව පිළි අරගෙන ආවා. මොකද මේ කාලේ කොහොමත් අපිට ටිකක් වැඩ අධික කාලයක්. ඒත් ඉතින් මේ වගේ දෙයක් ගැන කතා කරනකොට බෑ කියන්න බෑනේ, පුංචි ළමයිගේ එකක් වුණාම ඉතින් අපිත් ආසයි සහභාගී වෙන්න. ඒ නිසා අද මහන්සි නොබලා මෙතනට ආවා. ඉතින් මටත් මගේ පුංචි කාලේ මතක් වුණා. ඉතින් මේ පුංචි තරුණ මේ පුංචි ළමයි ඇත්තටම ගොඩක් දක්ෂයි. ඒකට ඉදිරිපත් වෙන්න පොඩ්ඩක්වත් බය නෑ. ඉදිරිපත් කිරීම හරියට කරනවා. මේ මනසට ඒක මතක තියාගන්න එකත් ලොකු දෙයක්. ඉතින් මං හිතනවා අනාගතයේ පුංචි ළමයි ගොඩක් දක්ෂ වේවි. අපිට වඩා ඒක තමයි වෙන්නත් ඕනේ. ඉතින් හැම දරුවෙක්ටම මං සුබ පතනවා. ඒ වගේම කාර්ය මණ්ඩලයේ සියලුම ගුරුවරුන්ට මං සුබ පතනවා. මම හිතන්නේ සුදීක්ෂ ඔක්කොම කිව්වා මට කියන්න. ඉතින් බොහොම ස්තුතියි අපි ඉන්වයිට් කරා. ඉතින් සෑහෙන දුරක් අපි ආවා නේ. ඒ වුණාට කියන්නේ හැමෝටම congratulations. ඉතින් ඒ වගේම උගුල් කරන්නේ සේවයට බොහොම ස්තුතියි.